හායි මම සම්පත් රත්නායක එකතු වෙනවා සාසරක් කියන ක්ලාසික් කොක්ටේල් එක ගැන කතා කරන්න බාහුව් සමග. ඉතින් අපි අද ඉගෙන ගමු මේ කොක්ටේල් එක නිවැරදිව හදාගන්නේ කොහොමද, ඒ වගේ මේකේ ඉතිහාසය ගැන. ඉතින් සාසරක් කොක්ටේල් එක ඇමරිකානු කොක්ටේල් ඉතිහාසයේ පැරණිම කොක්ටේල් එක හැටියට තමයි සඳහන් වෙන්නේ. මේ නිර්මාතෘවරයා හැටියට හඳුන්වන්නේ ඇන්තියෝනියෝ අමාදී පේචොට් කියන ඖෂධ නිෂ්පාදකයා. මේ ඖෂධ නිෂ්පාදකයා උපතින්ම හයිති ජාතිකයෙක්. පසු කාලීනම ඔහු නිව් ඕලින්ස් වලට සංක්‍රමණය වෙලා තිනවා 19th century වගේ තමයි. මොහු මේ කොක්ටේල් එක නිව් ඕලින්ස් ඔහුගේම වෙළඳ සැල 1838 යහළුවන් පිරිසකට තමයි පිළිගන්නවලා තියෙන්නේ. ඉතින් මේ කොක්ටේල් එක සාසරයක් නමින් හඳුන්වන හේතුව තමයි ඔහු මේක පිළියෙල කිරීම ඔහුගේ ප්‍රියතම කොන්‍යක් එකත් එක්ක. ඒ කියන්නේ සාසරයක් කියන කොන්‍යක් එක තමයි මුල්ම කොක්ටේල් එක නිර්මාණය කළා තියෙන්නේ. තවදුරටත් කතා කරද්දී මේක සර්ව් කරපු කප් එක ගැන, ඒ එක් කප් එක තමයි රොක් ග්ලාස් එක නම සර්ව් කරලා තියෙන්නේ. එක් කප් එක තමයි පළවෙනිම කොක්ටේල් එක සර්ව් කරලා තියෙන්නේ. ඒකට ෆ්‍රාන්ස් භාෂාවෙන් කියන කොකිය කියලා. ඉතින් මේ කොකිය කියන වචනේ පසු කාලීනව කොක්ටේල් නමට පරිවර්තනය වුණා කියලා සැකයක් තියෙනවා. දැන් බලමු කාලයත් එක්ක මේ කොක්ටේල් එකේ පොඩි වෙනස්කම් කිහිපයක් සිදු වෙලා තියෙනවා. මුල්ම රෙසිපි එකේ මේක ඇබ්සෙන්ට් තිබුණේ නැහැ. පසු කාලේ 1873 ලියෝන් කියන බාර්ටෙන්ඩර් ඇබ්සෙන්ට් පොඩ්ඩක් ඇඩ් කළා මේ කොක්ටේල් එක ග්‍රීන් ෆේරි නමින් හඳුන්වලා තියෙනවා. ඒ වගේම දැන් මේ නූතන යුගයේ රෙසිපි එක කොන්‍යක් වෙනුවට රයි විස්කි තමයි භාවිත වෙන්නේ. ඉතින් මේ රෙසිපි එකට අවශ්‍ය වෙන්නේ රයි විස්කි, ඇබ්සෙන්ට්, පේචොට් බිටර්. මේක ඔහුගේම නිර්මාණය. කොක්ටේල් එක සාසරක් කොක්ටේල් එකේම නිර්මාණයක්. ලෙමන් වගේම බ්‍රවුන් නෝ වයිට් ෂුගර් කියුබ් එකක්. ඉතින් අපි බලමු අද අපි පිළියෙල කරගමු රයි විස්කි බේස් සාසරක එකක් ඇබ්සෙන්ට් පොට්ටකුත් එක්ක. මේකට අවශ්‍ය මික්සිං ග්ලාස් එකක් අවශ්‍ය වෙනවා. මොකද මේ කොක්ටේල් එක නිර්මාණය වෙන්නේ මික්සිං ග්ලාස් එකේ. ඒ වගේම රොක් ග්ලාස් එකක්. ඉතින් අපි රොක් ග්ලාස් එක චිල් කරන්න ඉස්සෙල්ලා අපි ඇඩ් කරගමු ෂුගර් කියුබ් එක මුලින්ම. මොකද මේක සෝක් කරගන්න ඕන ඇල්කොහොල් වල මේක ඩැලියුට් කරගන්න ඕන මික්සිං ග්ලාස් එකට. හරි. දැන් ඊට අමතරව අපි 10 ml වගේ විස්කි ඇඩ් කරගමු මික්සිං ග්ලාස් එකට. විස්කි ඔක්කොම ඇඩ් කරගන්න එපා ෂුගර් එක ඩැලියුට් කරද්දී, ඒ කියන්නේ ඩිසෝල්ව් කරද්දී අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද පසුව මේක බ්‍රේක් කරද්දී විස්කි ස්පිල් වෙන්න පුළුවන්. දැන් අපි මේ ග්ලාස් එක චිල් කරගමු ක්‍රෂ් අයිස් එක. හේතුව තමයි ක්‍රෂ් අයිස් එක චිල් කිරීමට මේක කියුබ් අයිස් එක චිල් කරන්නත් පුළුවන්. නමුත් අපි ඇබ්සෙන්ට් වොෂ් එකක් කරනවා. ඒ කියන්නේ රින්ස් එකක් කරන්නේ. මේ ඇබ්සෙන්ට් කොක්ටේල් එකට ඇඩ් කරගන්න එපා. මොකද ඇබ්සෙන්ට් කියන්නේ ඕවර් පවර් ලිකි එකක්. ඉතින් ඒකේ ඔයාලගේ ෆ්ලේවර්ස් වලට ඩැමේජ් වෙන්න පුළුවන් පස්සේ කොක්ටේල් එක. දැන් මේ බයි ස්පූන් එකේ මේ ෆ්ලැට් හෙඩ් එකේ මේක මේ ෂුගර් එක බ්‍රේක් කරගන්න පුළුවන්. බ්‍රේක් කළා ස්ලෝලි ඩිසෝල්ව් කරනවා ඔයාලගේ විස්කි එකේ. දැන් ඔයාලගේ ඉතුරු 50 ml 60 ml තමයි 60 ml තමයි මේ විස්කි තමයි මේ කොක්ටේල් එකට ඇඩ් කරගන්න. දැන් ඉතුරු 50 ml එක දැන් ඇඩ් කරගන්න පුළුවන්. පුළුවන් තරම් මේ ෂුගර් ඩිසෝල්ව් කරගන්න බලන්න, දිය කරගන්න බලන්න ඇල්කොහොල් එකේ. මොකද අර ස්වීට් බැලන්ස් එක එන්න ඕන ඩැලියුෂන් එකෙන් පස්සේ. අයිස් භාවිතයේදී මම විතරම සඳහන් කරනවා 70% අයිස් ඉන්ඩිවිඩුවල් කියුබ් අයිස් පාවිච්චි කරනවා. මොකද අයිස් කියන්නේ very important ingredients එකක්. සාසරයක් විතරක් නෙවෙයි ඕනම කොක්ටේල් එකක. ඩැලියුෂන් එක ප්‍රමාණවත් ගන්න 30 සෙකන්ඩ් වගේ ඩැලියුට් කරන කොක්ටේල් එක. ඔයාලේ අතර මේ ටෙම්පරේචර් එක දැනෙන්න පුළුවන්. ඒකට ඒ කියන්නේ මේ කොක්ටේල් එක ප්‍රමාණවත් ලෙස ඩැලියුට් කරලා කියලා. දැන් මේ පේචොට් බිටර් ඩ්‍රොප්ස් 3ක් වගේ ඇඩ් කරගත්තම හොඳටම ඇති. මේක highly concentrated alcohol content බිටර් එකක්. ඒක නිසා වැඩි ඇඩ් කරගන්න එපා. ඩ්‍රොප්ස් 3ක් හොඳටම ඇති. කොක්ටේල් එකේ බැලන්ස් එක.
ජුලෙප් ස්ට්‍රේන් එකක භාවිතයෙන් ඔයාලගේ මේ කන්ටේනර් එක ඩිස්කාඩ් කරන්න පුළුවන් සර්විං ග්ලාස් එකට. මේක අයිස් සමග සර්ව් කරන කොක්ටේල් එකක් නෙවෙයි. අයිස් නැතුව සර්ව් කරන කොක්ටේල් එකක්. ඉතින් දැන් මේක ගානිෂ් එක හැටියට භාවිතා කරන ලෙමන් පීල් එකක්. ඉතින් මේ ලෙමන් පීල් එක පීල් කරද්දී කොක්ටේල් එක උඩම පීල් කරන්න බලන්න. එතකොට මේ ඇරෝමස් මේ ඔයිල් ඔක්කොම කොක්ටේල් එකටම ඇඩ් වෙනවා. ට්විස්ට් කරගන්න පුළුවන්. මේක හැඩ කපා ගන්නත් පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒක ඔයාලගේ කැමැත්තක්. මේක තමයි ක්ලාසික් සාසරක් එකක්. hope you enjoy. ඉතින් මම හිතනවා ඔයාලා එන්ජොයි කරා කියලා, ඒ වගේම දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ සාසරක් කොක්ටේල් එක පිළිබඳ රැඳී සිටින්න තව තවත් ක්ලාසික් කොක්ටේල් ගැන ඉගෙන ගන්න. බාහොප් සමග. කොහොමද?